ඔයාලා ට්‍රාන්ස්ෆෝමර්ස් ප්‍රයිම් සීරීස් එක අනිවාර්යෙන් බලලා හරි දැකලා හරි ඇතිනේ. ඉතින් ඒ සීරීස් එකේ තියෙන ඩිසෙප්ටිකෝන්ලගේ මදර්ෂිප් එක, එහෙමත් නැත්නම් නෙමසිස් කියලා හඳුන්වන ඩිසෙප්ටිකෝන්ලගේ මදර්ෂිප් එක ඔයාලා දැකලා ඇතිනේ. ඉතින් ඔයාලා දැනන් හිටියද මේ නෙමසිස් කියන ෂිප් එක ඇත්තටම ට්‍රාන්ස්ෆෝමර් කෙනෙක් කියලා? ඉතින් මේ ට්‍රාන්ස්ෆෝමර්ගේ නම තමා ට්‍රිප්ටිකෝන් කියන්නේ. ට්‍රාන්ස්ෆෝමර්ස් වර් ෆෝ සයිබර්ට්‍රෝන් කියන ගේම් එකේදී මේ ට්‍රිප්ටිකෝන් කියන ඩිසෙප්ටිකෝන් ඔටෝබොට්ස්ලව විනාශ කරන්න ෆේල් වෙන හින්දා මැගට්‍රෝන් මේ ට්‍රිප්ටිකෝන්ට දඩුවමක් වශයෙන් මෙයාව නෙමසිස් විදියට ආයේ ප්‍රතිනිර්මාණය කරනවා. මේ සීරීස් එකේ එක එපිසෝඩ් එකකදී බලා ගන්න පුළුවන් වෙනවා මැගට්‍රෝන් මේ ෂිප් එකට ෆියුල් වශයෙන් ඩාර්ක් එනර්ජන් එක දුන්නට පස්සේ මේ ට්‍රිප්ටිකෝන්ට ආයේ කතා කරන්න පුළුවන් වෙනවා. Do not tamper with my systems. This will be your only warning. Warning. ඉතින් ඔයාලා මේ ගැන කලින් දැනන් හිටියද?